පුංචි කාලෙදි අපිට ඕනෙමයි කියලා බදාගත්ත ගොඩක් දේවල් කාලයත් එක්ක අපි ටිකෙන් ටික වයසට යද්දි අත්හරින තැනට පත් වෙලා. මෘදු වී කඩා වැටෙන හදවත් කළු ගල් වගේ ශක්තිමත් වෙලා. විවිධ ආශාවන් පස්සේ දිව්ව අපි හුදකලාවට ආස කරලා. ඔව්, ජීවත් වෙන්න සතුටින් ජීවත් වෙන්න පරිපූර්ණ වෙන්න ඕනෙම නෑ. හිතේ නිදහස ඇතිව උදේට නැගිටින්න පුළුවන් නම් සරල රස කෑම හැදෙන කුස්සියක් තියෙන තමන්ගේ කියලා වැටිලා ඉන්න තැනක්. වැස්ස වෙලාවක උණු තේ කෝප්පයක් එක්ක ඒ මොහොත විඳින්න පුළුවන් හාන්සි පුටුවක්. තමන්ට තමන් විදියට ජීවත් වෙන්න පුළුවන් ආර්ථිකයක් සහ වැදගත්ම සරල විනීත ආදරයක් හා ඒ කැදැල්ලට පුංචි පැටියෙක්. ඉතින් මෙහෙම ජීවිතයකට උරුමකම් කියනවා නම් තව මොනවද අපිට ඕනේ? එහෙම නේද?